ආයුබෝවන් සියලුම දෙනාට. ඔබ අතේ තියෙන මුදල් හොඳම ආදායම් මාර්ගයක් යන විදිහට ආයෝජනය කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක්. එහෙනම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. ඒක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කුරුණෑගල මිනිරන්ගම ප්‍රදේශයේ තිබෙන ඉඩමක් සම්බන්ධ තොරතුරු. මේ ඉඩමෙහි පොල්ගස් 32ක් වගා කොට ඇති අතර ඒ මගින් පොල් මොරයකට ගෙඩි 600ක් පමණ ආදායමක් උපයා ගන්න පුළුවන්. ඒ වගේම තැඹිලි ගස් 28ක් පමණ මෙහි තිබෙනවා. මීට අමතරව කෝපි, කොස්, දෙල්, දූරියන්, ජම්බු, අලිපේර වගේ දැනටමත් පළදරන වටිනා භෝග වගාවකින් මේ ඉඩම සමන්විතයි. ඒ වගේම මෙහි ගම්මිරිස් වගාවක්ද තිබෙන අතර එයින් කිලෝග්‍රෑම් 900ක පමණ පළදාවක් ලබා ගන්නත් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් පර්චස් 128ක් ඇති මෙහි විකුණුම් මිල ලක්ෂ 95යි. ඉතින් ඔයාලට මේ ඉඩම මිලදී ගන්න අවශ්‍ය නම් තිරේ දිස්වන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. ඔයාලට ඔයාගේ ඉඩම හෝ නිවස කඩිනමින් විකුණ ගන්න අවශ්‍යද? එහෙනම් www.idam.lk වෙබ් අඩවිය වෙත පිවිසෙන්න. එහෙනම් අපිව subscribe කරලා එහා පැත්තෙන් එන bell icon එකක් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්.